හායි යාළුවනේ, මේ තමයි මගේ YouTube channel එකේ මම කරන පළවෙනි වීඩියෝ එක. මගේ පළවෙනි වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන එන්න හිතුවා ලස්සන කෙටි ඉංග්‍රීසි වචනයක් සහ ඒකේ සිංහල තේරුම. It seems. It seems. මේකේ සිංහල අදහස තමයි වගේ කියන අදහස. එක්සැම්පල් එකක් විදිහට ගත්තොත්, It seems he is busy. It seems he is busy. ඒ කියන්නේ ඔහු කාර්යබහුලයි වගේ පේන්නේ. මෙන්න මේ වාක්‍යයේදී වගේ පේන්නේ කියන කොටසේ මේ වගේ කියන වචනය ඉංග්‍රීසි වලින් කියන්න අපිට මේ it seems කියන වචනය පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ, මේ වචනය හරිම කෙටි, ඒ වගේම ලස්සනයි. ලස්සන අර්ථයක් ගෙනල්ලා දෙනවා අපිට එදිනෙදා ජීවිතයේදී භාවිතා කරන්න පුළුවන්. ඔයාලත් ඔයාලගේ ජීවිතේ එදිනෙදා ජීවිතයේදී මේ වගේ කියන වචනය කොහෙදි හරි පාවිච්චි කරන්න ඕනි වුණොත් බය නැතුව ඉංග්‍රීසි වලින් යූස් කරන්න it seems කියන වචනය. ඉතින් අද ඔයාලට මේ වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. Thank you.